ගුරුත්වාකර්ෂණය හඳුනාගත්තම ලෝකය ක්‍රියා කරන මූල නියමය සොයාගත්තා. දෙක, විදුලිය සොයාගත්ත නිසා අද ලෝකය සම්පූර්ණයෙන්ම ආලෝකයෙන් හා තාක්ෂණයෙන් පිරී ඇතිවා. තුන, DNA හෙවත් ජීවිතයේ කේත පද්ධතිය හඳුනාගත්තම වෛද්‍ය විද්‍යාවට නව යුගයක් ආවා. හතර, ජර්ම් තියරි නිසා රෝග ඇති වෙන්නේ සූක්ෂම ජීවීන් හින්දායි කියලා ලෝකය තේරුම් ගත්තා. පහ, සාපේක්ෂ න්‍යාය කාලයත් අවකාශයත් කොහොමත් වෙනස් වෙනවා කියලා පෙන්නුම් කළා. හය, ක්වොන්ටම් මෙකැනික්ස් මගින් අණු ලෝකයේ රහස් හැමදේම විවෘත වුණා. හත, බිග් බැං එකෙන් විශ්වය උපන් මොහොත විද්‍යාව හෙළි කළා. අට, වැක්සීන්ස් ඇන්ටිබයොටික්ස් එනකොට මිනිස් ජීවිත මිලියන ගණනක් බේරුණා. නවය, ඉන්ටර්නෙට් එක ලෝකය එකම භාෂාවකට.